ජීවිතේට හොයාගනින් කොල්ලෙක්ව. උඹව සැරින් සැරේ අඬවලා ආතල් එකේ ඉන්න එකෙක් නෙවෙයි. උඹ අඬද්දි උගේ පපුව පිච්චෙන එකෙක්ව. උඹ ප්‍රශ්න කියද්දි කතා නොකර පාඩුවේ ඉන්න එකෙක්ව නෙවෙයි. උඹගේ හිතට පොඩි හරි සැනසීමක්, පොඩි හරි සතුටක් ගෙනල්ලා දෙන්න දඟලන එකෙක්. සල්ලි පස්සේ ලස්සන පස්සේ දුවන එකෙක් නෙවෙයි. උඹේ ඔය හිත අස්සේ පැලෙන්න තියෙන ආදරේ වටිනාකම දන්න එකෙක්ව. ඒ ආදරේට මුළු හිතින්ම ආදරේ කරන එකෙක්. ඒ ආදරේ නැති කරගන්න බය එකෙක්. හොයාගනින් මට ඕන දේ මං කරනවයි කියන එකෙක්ව නෙවෙයි. උඹෙනුත් අහලා උඹ කැමති නම් විතරක් ඕනම දෙයක් කරන එකෙක්ව. නිදහසේ ආතල් එකේ ඉන්න දඟලන රස්තියාදුකාරයෙක් නෙවෙයි. කොච්චර නිදහසේ හිටියත් අම්මට තාත්තට පස්සේ උගේ ජීවිතේ පළවෙනි තැන උඹට දෙන්න හදන එකෙක්. සමහර විට ලැබිලා ඇති. සමහර විට උඹත් එහෙම කෙනෙක් හොයනවා ඇති. ආදරේ කියන්නේ විඳවීමක් නෙවෙයි. විඳවීම කියන්නේ ආදරේක පැත්තක් විතරයි. අපි ආදරේ කරනවා කියලා පැල් බැඳගෙන විඳවන්න ඕනේ නැහැ. තමන්ව දැනෙන හදවතින්ම ආදරය දෙන උඹව තේරුම් ගන්න කෙනෙක්ව ජීවිතේට ලං කරගන්න හදවතින්ම සුබ පතනවා.